අලුතෙන්ම ගත්ත වොෂින් මැෂින් එක එක පාර රෙදි හේතුවේ කඩලා ගියානේ. අලුතෙන්ම ගත්ත වොෂින් මැෂින් එක එහෙම වෙන විදියක් නෑ. ඒක තමයි පුතා රටේ ඉඳලා එවපු වොෂින් මැෂින් එක මල්ලි. මොකද්ද උනේ කියලා කියන්නේ? මොකද්ද උනේ කියන්නේ? මුලින්ම රෙදි ටික අරගෙන මල්ලි මම දැම්මා වොෂින් මැෂින් එක ඇතුළට. ඊගාවට ඔය දැන් ඔක හෝදන්න අර අනම් මනම් සබන් කුඩු ඒ ටිකත් අරගෙන දැම්මා වොෂින් මැෂින් එක ඇතුළට. ඊගාවට දැන් මල්ලි ඔක හොඳට කුණු යන්න එපා. ඒ හින්දා වෙනදා රෙදි ගලේ ගහන ගලත් අරගෙන දැම්මා ඇතුළට. දාලා ස්විච් එක බෝ විතර එකපාර බස බස බොක් ගෑවා ගියානේ මල්ලි. බොක් ගෑවද? සම්පූර්ණයෙන්ම කරලා තියෙන විදිය වැරදි. වැරදිද මං කරලා තියෙන්නේ? ඔයා රෙදි ටිකක් දැම්මා. රෙදි ටික දැම්මා. ඊට පස්සේ සබන් කුඩු ටිකක් දැම්මා. ඒ ටිකක් දැම්මා. හොඳට හේදෙන්න ඕනි කියලා ගලක් දැම්මා. ඉතින් ගලක් දැම්මනේ ඉතින් ඇතුළට. හැබැයි ඇතුලේ රෙදි හෝදන්න කවුරු හරි ඉන්න එපා. කවුද වෙන්දා රෙදි හෝදන්නේ ගෙදර? නෝනා තමයි හෝදන්නේ. ගල දාපු ගමන්ම නෝනත් දාන්න ඕනේ. අඩේ නෝනත් දාන්න ඇතුළට. නෝනත් දාන්න. රෙදි හෝදන්න. ඔව්.